වෙස් මුහුණු කලාව ලංකාවේ ඉතා ජනප්‍රිය කලාවක්, සාම්ප්‍රදායික කලාවක්. මේ දැන් අභාවයට යමින් පවතින කලාවක්. රටට විදේශ ආදායම ලබා දෙන හොඳ කලාවක් මේක. වෙස් මුහුණක් එල්ලීමෙන් සාම්ප්‍රදායිකව නිවසක වෙස් මුහුණක් එල්ලුවාම ඇස් වහා කට වහා දුරු වී, දෝෂ භංග දුරු වී නිවසට ශාන්තිය, දියුණුව ලැබෙනවා කියලා ජනප්‍රවාදයේ විශ්වාසයක් තියෙනවා. ඒ පෙර සිට තිබෙන විශ්වාසයක්. ඒ අනුව ගෙදරක වෙස් මුහුණක් එල්ලීම සාම්ප්‍රදායිකව සිදු කරනවා. එය විශ්වාසය මත සිදු කරන දෙයක්. ඉතාම හොඳ දෙයක්. එයින් නඩත්තු වෙන පවුල් පිරිසක් සිටිනවා. ඒ වගේම ලොකු ආදායමක් රටට ලැබෙනවා. ඉතා ලස්සන කලාවක්. ඉතා අති දක්ෂ නිර්මාණකරුවන් ඉන්නවා. චිත්‍ර ශිල්පීන්. ඉතා විශිෂ්ට කලා නිර්මාණ ඔවුන් අතින් නිම වෙනවා, බිහි වෙනවා. ඉතාම වටිනා අර්ථයක් ඇති කර්මාන්තයක් ලෙස වෙස් මුහුණු කර්මාන්තය අපිට හඳුන්වන්න පුළුවන්.